මගේ නම අනුෂා පත්මකුමාරි. මගේ ගම තමයි හැටන්. ඒ වුණාට මම කෝස් එක හදාරන්නේ කුරුණෑගල බ්‍රාන්ච් එකේ. මම නර්සිං කෝස් එක තමයි හදාරන්නේ. ඉතින් මේ දෙදින වැඩසටහනකට අපි ඇවිල්ලා ඉන්නවා. ඉතින් ඇත්තටම මේක හරිම ප්‍රායෝගිකයි. ඒ වගේම හරිම සතුටුයි. අඳුරන්නේ නැති ගොඩක් අයව අඳුරගෙන අපි ඔන්ලයින් තමා මේ කෝස් එක කරන්නේ. ඉතින් ඒ හැම කෙනෙක්ම දන්නේ නැති අය අඳුරගෙන අපි අද මේ තැනට ඇවිල්ලා ගොඩාක් සතුටු වුණා. ඒ වගේම ගොඩාක් අත්දැකීම් අපේ ජීවිතේට ලබා ගත්තා. ඒ වගේම මම ගොඩක් කෝසස් කරලා තිනවා. නමුත් මේ වගේ අත්දැකීමක් මේ ලැබපු පළවෙනි අවස්ථාව. ඇත්තටම ගොඩක් සතුටුයි අපේ වෘත්තීය ජීවිතේට වගේම අනිකුත් හැම දෙයකටම ඉදිරියට අපි කරන්න බලාපොරොත්තු වෙන සියලුම වැඩවලට ගොඩාක්ම ලොකු අත්දැකීමක් මේක. ඉතින් ඇත්තටම හරිම සතුටුයි මේ වගේ තැනකට ඇවිල්ලා මේ විදිහේ අත්දැකීමක් ලබා ගැනීම. SDTI campus එකට එන්න ඇවිල්ලා මේ අලුත් අත්දැකීම අත්විඳින්න, ඒ වගේම හොඳට ඉගෙන ගන්න හොඳම තෝතැන්නක් විදියට මට රෙකමන්ඩ් කරන්න පුළුවන් SDTI campus එක. ඒ ලෙවල් ඉවර වුණ ගමන් මං SDTI campus එකට ජොයින් වුණා. එහෙ ඩිප්ලෝමා එකක් කරන ගමන්ම මාව හොඳ ජොබ් එකකට සිලෙක්ට් වුණා. දැන් ඩිප්ලෝමා එක කම්ප්ලීට් කරලා SDTI campus එකේම ඩිග්‍රී එක කරන ගමන් ඉන්නේ. අංකලුත් දැන් රිටයර්ඩ්. ඒ කෝසස් වල ප්‍රයිසස් කොහමද පුතේ? නෑ ආන්ටි, ගාන හරීම සාධාරණයි. දරන්න පුළුවන් පහසු මිලක්. හේෂානි, ජීවිතය ගැන හරි තීරණ ගන්න දෙපාරක් හිතන්න ඕනේ නෑ. SDTI campus එකේ බ්‍රාන්චස් දැන් මුළු රට පුරාම තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යෙන් හෙටම කෝල් එකක් ගන්න. Thank you Sachi මට හරි පාර කියලා දීලා හරිම තැනට ගෙනාවට. SDTI Campus. ඔබේ සීමාව අහසයි.